අද අපේ දෙවෙනි ලොග් එක මෙහෙ කරන යාළුවෙක් ඇවිල්ලා ඉන්නවා නිව්සීලන්තේ තමයි මෙතන. බණුර හයි කියන්. හලෝ යමයි. ආව් අයි බණුරත් එක්ක යන හදන පොඩි රවුමක් කොහෙද කියලා කියන්නේ මම දන්නෙත් නෑ අපි සෙන්ටර් එකෙන් අහලා බලමු මේක. Yeah. Huh? Sure. All right, bro. Smoke, bro. Oh, easy. That's a big one. අපි යන්න හදන්නේ ලෝන් ග්‍රේට් ඕෂන් රෝඩ් එක දිගේ. ඉතින් මේ පාරේ තියෙනවා මම චොක්ලට් ෆැක්ටරි නේද? මේක ග්‍රේට් ඕෂන් රෝඩ් චොක්ලට් ෆැක්ටරි. අන්න ඒක. මේ තියෙන්නේ. ටියොක් කරන ගිහිල්ලා චොක්ලට් කාලා අයිස්ක්‍රීම් චීස් කේක් ඔක්කොම තියෙනවා කාලා අපි යමු ඔෆ් රෝඩ් ට්‍රැක් එකට. හරි ගස්සනයි. සම්පූර්ණම චොක්ලට් විතරයි තියෙන්නේ. ඉස්සු වගේ. රත්තර යාළුනේ අපි ඇවිල්ලා ඉන්නේ චොකලට් ෆැක්ටරි කැෆේ එකට. ඔන්න බලන්න කට්ටියම චොකලට් ෆැක්ටරි තමයි ඉන්නේ. කීයද මේක? මේක 5.50යි. අලුගුණු 5.50යි ගත්තේ මේක ලාන්ජ් එක. ඒක ආදරයට ගත්තේ මතකයි. මට ඒක කාල හම්බෙනවා. සාම්බාර. දිවක් ගන්න ගන්න. මොකද කියන්නේ චීස් කේක් වල ගත්තේ මොකද? සුපර්බ්. මරණට මොනවද කියන්නේ මේ චීස් කේක් එක? සුපිරිම චීස් කේක් එක දියනාවන් කටාක්සි. ඒක දාන්නවා පට්ටකදයි. ඒක මේ චීස් කේක් එක නෙමෙයි දිය වෙන්නේ මේක නම් මරුවයි. ඉතින් බොයිස් දැන් ඔයාලට පේනවා ඇති මෙතන ගහලා තියෙනවා ග්‍රේට් ඕෂන් රෝඩ් කියලා. මේක නිකන් එන්ට්‍රන්ස් එකක් වගේ තියෙන්නේ. අපි ස්ප්ලිට් පොයින්ට් ලුකවුට් එක පැත්තට යන්නේ මෙතන තියෙනවා. ලයිට් හවුස් එක. මොනවද කියන්නේ? සිංහලෙන් කතා කරන්න එපා කියලා. මුතානියම කතා කරලා. මුතානියම කතා. මුතදින ලෙඩක් නේ. සාමාන්‍ය ඒවා. මේ ලයිට් හවුස් එකේ උඩ නගින්න පුළුවන්. ඒත් අද පොඩ්ඩක් කවුල් වෙලා පොඩ්ඩක් පොවෙලා ඒක ඒකින් තමයි යන්න වෙන්නේ නැහැ. පස්සේ දවසේ ගමු. අද මාර ලස්සන දවසක් නේ. මොකද කියන්න තියෙන්නේ? ලස්සන දවසක්. ඔයාලට මේ අපිව කළු වෙනවා. ඔය පැත්ත. හරි ඉතින් කළු වැඩ කරනවා. දැන් අපිට අර පැත්තට ගත්තා මුහුදත් පේන ඔක්කොම පේනවා. හලෝ. අපි ඉන්නේ පොයින්ට් ස්ප්ලිට් කියන තැන. නේද ලයිට් හවුස් එකක් තියෙනවා. ලයිට් හවුස් එක ගාව ඉන්නේ මේ ලස්සන view එකක් තියෙනවා. මොකද්ද? ලයිට් හවුස් එක වෙන. අනේ ඉතින් අපි පෙන්නවා කාලේ. ග්‍රේට් ඕෂන් රෝඩ් එක ගැන කිව්වොත් ඇත්තටම ලෝකේ තියෙන ලස්සනම පාරවල් වලින් එකක් තමයි මේක. මට නම් මේක දිහා කොච්චර වෙලා බලන් හිටියත් මේක කොච්චර ගියත් එපා වෙන්නේ නැහැ. මොකද තනින් තනට යනකොට එක එක දේවල් එක එක විදිහේ භූ විෂමතා ලක්ෂණ කොටිම කිව්වොත් අර ඇල්ල වැල්ල වායේ තියෙන ෆීලිං එකයි බීච් සයිඩ් එකේ තියෙන ෆීලිං එකයි ඔක්කොම එකට තියෙනවා වගේ එකක් තමයි මට දැනෙන්නේ. අනේ වන්ද ඇත්තටම මම මාර ආසයි මේකට. මේක නිකන්ම බලන් ඉන්නකොට බෝරින් වෙයි කියලා හිතා තමයි මම මේක වොයිස් ඕවර් එකක් කරන්න හිතුවේ. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලා මොකද්ද කිව්වේ කියලා ඔයාලට පේනවා ඇති. බැලුවාම තනින් තනට මාරම ලස්සන view එක. මම හිතන්නේ perfect timing. මොකද ඉරත් ගානට වැහැගෙන යන වෙලාවේ මාරම ලස්සනයි. ඔයාලා බලාගෙන ඉන්නකෝ මේක කොහොමද කියලා.
අපි ලෝකේ තියෙන ලස්සනම පාරේ ඇවිල්ලා ඉන්නේ. ලස්සන පාරවල වලින් එකක්. Great Ocean Road එක. ඩ්‍රෝන් ෂොට් එකක් කරගත්තා. මාරම ලස්සනයි පාර. මම අනිවාර්යෙන් වීඩියෝ ටික දාලා තියෙනවා මගේ. මට හරිම සතුටු දවසක්. මොකක්ද දන්නවද? එන්න පෙන්නන්න. එන්න පෙන්නන්න. Sorry, cut. Thank you. Sorry. ඔයිස් අපි ලෝන් වල ඉන්නේ. අපි තෙල් ගහන්න නැවතුවා. සෙන්ඩ 50ක තෙල් ගැහුවා පේනවද දන්නේ 50ක් ගහලා තින්නේ පේන්නේ නැහැ මාත් 50ක තෙල් ගහගෙන අපි යනවා ඔෆ් රෝඩ් යන්න අපි අද ආවේ 5 මයිල් ට්‍රැක් එක කරන්න හිතාගෙන ඒත් පොඩි ප්‍රශ්නයක් තිබ්බා තාම වහින නිසා සමයකත් නෙවෙයි නිසා කවද වෙනකන්ද බං ඔක්තෝබර් 31 වෙනකම් සැප්තැම්බර් කියන්නේ ඔක්තෝබර් 31 තව මාස දෙකක් තියෙනවා තව මාස දෙකක් යනකම් ට්‍රැක් එක වහලා තියෙන්නේ. ගිහින් අපි යනවා ඊළඟ ස්ටෙප් එකට. අපි ආයේ ඊළඟට බබකියු එකක් දාන්න. අපි යනවා දැන් බබකියු එක දාන්න. අපේ කට්ටිය යා කඩේට බඩුවේ ඉන්න. තියෙන කඩේ. ඊට බඩුව අරන් එනකම් අපි පොඩ එඩිට් එකලා ඉන්න. That's it. හරියටම ඉන්නේ කොහෙද කියලා නම් කියන්න දන්නේ නැහැ. බබකියු එක දාන තැනට තමයි ඇවිල්ලා තින්නේ. සීතලයි සාමාන්‍යයෙන් 0 කට වඩා මාර සීතලයි. සන් එක සෙට් කරගෙන යන්නේ අස්සනයි මේ පැත්ත. මෙතන යහපත් මොකද? අපි යමු ඉස්සරහට. මොකද වෙන්නේ? මොනවද මේ කරන්නේ? ආට එක්ස්ප්ලেইন කරන්නවද මොකද වෙන්නේ? අපි බාබකියු ස්පොට් එකට මේක ෆ්‍රී තියෙන්නේ. කවුන්සිල් වලින් කරන එකක්. මේක අපි ඔන් කරා. දැන් මේක පිහදානවා පොඩ්ඩක් මේ සෙල් රෝයි මැටීරියල් නේ. මාර ලස්සනයි ටයිම් එක. අපි යම් බීච් එක. මේ තියෙන බීච් එක. Perfect. Today special by Patu. Patum Sasmita Fernando. तो अबे eggs. අපි විතරවලට ලුණු ගම්බිරිස්කෝ මේ අපි මේ බාබකියු සෝස් දාන විතර එකකින් එයි බං. නෝන්ඩි කන්න බෑ නමන්නේ දීප. අයිවර වැඩ පින්නනවනේ ඉතින් උඹ. වෙන කොහෙද කියලා කඩන්නේ? මොකද මේ කරන්නේ? කට්ටුත් දැම්මා. අඩෝ බාර මේක හදන්නේ. මේකෙන් ටික දාන්නද කියන්නේ? මේක අර සෝස් එකක් තියෙනවා බං. ඒකෙන් දානවා. කරවෙන තියෙනක් තියෙනවා ටොංගෙන් පොට එහාට මෙන්න කොල්ලම. නේ? මේකක් දෙනවා බං. සැරඩි කන්න බැරි වෙද්ද දැන්. අපේ කට්ටිය වෙනකන් අපි ඩ්‍රෝන් එක පොඩ්ඩක් දාමු.
ඩ්‍රෝන් එකේ ආවලා පොඩි ෂොට්ස් ටිකක් ගත්තා. මේ පැත්තේ වැඩි දැන් බොහෝ දුරට ඉවරයි. අපේ බාබකියු එක නියමට යනවා. මේකෙන් දාන්න. විජයම ඇක්ෂන් එකේ ඉන්නේ වැඩ කරගෙන යනවා. මට සිල් මෙයා වනුවේ. The cook නළුවෙක් වගේ. ඔයාලා ලස්සන vlog එකකට කවම ලස්සන vlog එකකට ඕන තරම් මොනවද පිටන් සෝසස් නෑ. රිසෝසස් තියනවා. ලස්සන vlog එකක්. මේක කමු දැන් කන්න බඩේ ඉන්නේ. ස්පොන්සර් නෙමෙයි. ස්පොන්සර් කරලා නැහැ. අපි බාබකියු එක දාලා ඔක්කොම ඉවරයි. දැන් මෙතන පස් කරනවා ඔක්කොම. අපේ ක්ලීනර්. දැන් තියෙන්නේ අපිට යන්න. ඉතින් බොයිස් අපි දැන් මේ ඉන්නේ ඇන්ගල් C වල ඔෆ් රෝඩ් ට්‍රැක් එකක. එකක කියන්නේ මෙතන ටිකක් ගොඩක් තියෙනවා. එතකොට මෙතන ගත්තොත් තියෙනවා පයිප්ලයින් ට්‍රැක් එක, එතකොට පවර් ලයින් ට්‍රැක් එක වගේ ට්‍රැක් දෙකක් තුනක් වගේ තියෙනවා මට මතක විදිහට. අපි දැන් මේ ට්‍රැක් එකේ දාලා දැන් මේ වෙනකොටත් වෙලාව 6 පහු වෙලා ෂෝ එකට. මොකද සන්සෙට් වීගෙන යන්නේ. ඉතින් අපි ඉස්සරහට යනකම් බලමු මොකද වෙන්නේ කියලා ඉස්සරහට. Let's go. ඉතින් මේ ට්‍රැක් එක ගැන කිව්වොත් මේක ඕස්ට්‍රේලියාවේ තියෙන ට්‍රැක් වලින් හරිම පොඩිම ට්‍රැක් එකක්. කියන්නේ ලේසිම මට්ටමේ එකක්. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක පුරාවටම දකින්නේ ඒ වෙලාවේ අපේ ඇත්තම ඉමෝෂන්ස් අපිට ඒක දැනුණු විදිහ. මොකද අපි එතකොට ඒ වෙනකොට මේ වගේ එකක් කරලා තිබුණේ නැහැ. ගොඩක් කට්ටියගේ පළවෙනි වතාව. ඉතින් ඒකත් එක්ක අපිට දැනුණු හැඟීම් තමයි මේකේ ඔයගොල්ලෝ දකින්නේ. මේ වීඩියෝ එක කරලා දැන් මාස 5කට වැඩි මට මේක එඩිට් කරගන්න බැරුව තිබුණේ. ඉතින් බලන්න මොකද වෙන්නේ කියලා. අපි ට්‍රැක් එකට ඇවිල්ලා ඉන්නේ. ඩ්‍රෝන් එක පොඩක් දාන්න හැදුවේ. අපි යනකම් බලමු සෙට් එක. මේක ටිකක් එක්ස්ට්‍රීම්, අපිට එක්ස්ට්‍රීම්. අර කාණේ වැට්ටුත් මේ මේක වෙන වද අනිත් පැත්තට මම නිකන් අහන්නේ මෙතන ඉවර කරගන්න. නෑ මම මෙතන මිප්පු දානවා එලස මේක විදිහ බැටරෝල එලරින් ගිහලා වැටෙන එක ලීසි ගන්න අවුලක් නෑ නේද? සිරි. Senira, really you want to do this, bro? Then I no way go back macha. Do or die, bro? නෑ උලක් මේක හැපතින් එඩිට් වෙන්න පුළුවන්ද? යන්න පුළුවන් දන්න අයිද? මට බල මේ ලෝන් එකේම ඇවිල්ලා ක්ලෝස් තමයි බං. මේ මට මේ අපායේ ලෝදිය මේ රෝඩ් ක්ලෝස් තමයි. මේ බඩු තින්නවා හැබැයි Road closed, bro. Oh no. Road closed. දැන් අපි අපාරේ යන්න ඕනේ කියලා කියනවා. නෑ නෑ අර පාරේ යන්න පුළුවන්. අර රස්ස පාරේ. ඊට බන් දාන්නේ. අන්තිමට උනේ මේ ආපු පාරේ යන්න බෑ පාර වහලා. අපි දැන් ආයේ හරවගෙන යනවා අනිත් පැත්තට. මේක ඊට කරගනවා. අම්මෝ. ඉස්සර වර අතරින් දානවා. පෙට්‍රල් එක දිනනවා. අය ඔය මුණා පාර අපේ යන්න පාරක් නෑ. රැක්කේ පොඩක් අවුල් අපි ඕෆ් රෝඩ් යන්නේ. ඕෆ් රෝඩ් එකේ ඕෆ් රෝඩ්. අපි පොඩ පාර හදාගෙන යන තීරණය කරා අපිට අර යන්න බැරි නිසා. full ආතල් බා. full ආතල්. අපි අන්ත හතර මගන්දියේ. අපි ආයෙ කවුද? කවුලක් නෑ මම බඩ කිව්වේ මත්තන්න තමයි මම සර්විස් එකක් කරන්න පුළුවන් යටින් ගිහලා බා. මේ ඔයි මාරු කරනවා හිච්චි වදුරන් ගියා මේ මේ අපි වාහනේ පොඩ නැවැත්තුවා මේ හිච්චි වදුරන් ගියා පොඩ පෙන්නන්න යා පොඩ මෙන්න හෙල යා තාම මේ වදුරන් ගියා තරම් දරුණු නෑ පොඩක් පොඩි ඩයල් ෆ්ලෑෂ් එක දාමු බලන්න මෙන්න ගැප් එක ඔයිල් චේන්ජ් කරන්න යන්නේ ඔයිල්
අපිට පොඩ ඔයිල් චේන්ජ් එකක් කරලා මේක කරගන්න උන අවුලක් නැහැ. කියලා දත්තේ හැටි යඩවන්න. වල. මේක මේ වාහනේ තියෙන විශේෂත්වය මේක ගේනකොට රෝද 4 කරගුණා විතරයි. රෝද 4ක් කරගිලා නැහැ. එන්ජින් එකේ හෙඩ් එකක් තිබුණේ නැහැ. ඒ කියන්නේ මේ රෝද 4 තල්ලු කරාම තමයි මේ කරගිලා තියෙන්නේ. මේක ගෙනල්ලා හදලා අද වෙනකන් වෙන මැකැනික් කෙනෙක් පාවිච්චි කරලා නැහැ. මේක අද ඔෆ් රෝඩ් එකට තත්තර ගෙනාවේ මූ තමයි මේ එහෙමෙන් අල්ලලා කොහොම හරි වැඩේ කරගත්තා නෑල්ලයක්. මොනවද ඔයාලට කියන්න තියෙන්නේ මේක? මම මඩ හරිම සතුටුයි. බලපන් මේ ට්‍රැක් එක තියෙන හැටි. හරිද? මරු. ඔව් යන්. That's it, bro. We did it, bro. Yes. අපි ඕෆ් රෝඩ් ගමනත් ඉවරයි. අන්තිමට කොහොම හරි ඕෆ් රෝඩ් එක කරා. මේ දෙන මොනවාද අන්තිම වශයෙන් කියන්න තියෙන්නේ? කොහොම හරි මේ දවස් ඉවර කරගත්ත අපි හිතන් ඉඳ වීඩියෝ. මේක මේ පේනවද දන්නේ නැහැ මම try එකක් දෙනවා. දැන් පේනවා මේ. ගන්න දෙයක් නැහැ. කෙලිම ඕෆ් රෝඩ් එලා තියෙන්නේ. මේ අපේ ලයිට් එක ලයිට් බාර් එක. රෑ දවල් එළිය ගන්න එක. එහෙනම් අපි අර තීඩියක හම්බෙමු. බයි.